සිසු අභිමන් 2025. අප සුව උසස් පෙළ 2024 අති විශිෂ්ට ලෙස ජය ගනිමින් බණ්ඩාරවෙල මැති මහ විදු මවුනගේ කීර්තියසස් දස දිග පතල කළ විශිෂ්ටයන් අගයනු වස් බණ්ඩාරවෙල කලාප අධ්‍යාපන අධ්‍යක්ෂක ධම්මික හේරත් මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් හා විද්‍යාලීය කීර්තිමත් ආදි ශිෂ්‍ය ශ්‍රී ලංකා සුනීත්‍ය බලශක්ති අධිකාරියේ ගරු සභාපති මහාචාර්ය විජේන්ද්‍ර බණ්ඩාර මැතිතුන්ගේ විශේෂිත ආරාධිත දේශනයෙන් උපුවත්ව 2025 6.27 වන දින පෙරවරු 9ට විද්‍යාලීය ශ්‍රවණාගාරයේදී දිගහැරෙන සිසු අභිමන් 2025.